නැති තැන්වල නාන්න එපා කියලා අප්පොච්චිලා කියලා දීලා නැද්ද? අනේ ඔතන බෑ කියලාද කියන්නේ? නෑ උන් අපි හොයාගන්න යන්න. පිටු වඩා ගන්න බෑ. තැන් තැන් වල නාන්න හොඳ නෑ. මං වැඩි හිටියේ නෝ ඉන්න ඉතින් උඹට කියන්න බෑ ඒ තමන් අයියන්නේ. පිටු කතා කරගන්න බෑ. යමන් ඉතින්. ශාලිය. ඒ ශාලිය. ශාලිය කොහොමද? අම්මා. මොනා වුණා පංපාඩු වතු ටික. ඒකනේ මං තොට කිව්වේ. මුකුත් නෑ ගමන් මහන්සිය. නිට්ටාවට සනීපයි හොඳේ. මේ ටිකක් වෙලා නෙමෙයි ගොඩක් වෙලා නාලේ යමල්ල ගොඩක් වෙලා ඕ රෑ බොහොම වුණොත් මේ පැත්තේ අදින්නවත් දන්නේ නෑ. මත්තන් චොරම් මොනවාද මං අපි ආයේ මොනොත් එහෙම ධනරාජට අපි දෙන්නගේ මල ගෙවන්න තමයි ඉන්න වෙන්නේ. ඒක කමක් නෑ මං මේකේ නාලේ යනවා කියන්නේ හරි සනීපයි. මේ හෙට ගෙදර යනකොට මේකේ නාලේ යමන්න අනිවාර්යෙන්..